හොඳයි, අද දවසේ අපි කතා කරන්න හදන්නේ ඔයාලා හැමෝම දන්න තවත් එක් වාහන දර්ශක පුවරුවක තියෙන එක සංඥාවක් පිළිබඳව. ඔයාලට මේ රූපේ පේනවා. මේක දැක්ක ගමන් ඔයාලා දන්නවා මේ තමයි තෙල් දර්ශකයේ තියෙන සංඥාව. එතකොට ඔයාලා දන්නවා ඔයාලගේ දර්ශකය තුල තෙල් ප්‍රමාණය පෙන්නනවා. ටැංකියේ තියෙන ඉන්ධන මට්ටම රියදුරාට පෙන්වන්නේ ඉන්ධන දර්ශකයෙන්. එතකොට මේ ඉන්ධන දර්ශකය සම්බන්ධ වෙනමම බල්බ් එකක් තියෙනවා. ඒ බල්බ් එක පත්තු වෙනවා කියන්නේ ගොඩක් වෙලාවට කහ පාටින් මෙයා තියෙන්නේ. බල්බ් එක දැල් වෙනවා කියන්නේ ඔයාගේ ඉන්ධන අවසන් වෙන්න ඉතාමත්ම ආසන්නයි. වහාම ඉන්ධන පුරව ගන්න. ඊට අමතරව මේකේ ඔයා දැක්කද දන්නේ නෑ, මේ සංකේතයේ තියෙනවා පැත්තකින් ඊතලයක් සඳහන් කරලා. ඔන්න ඕකෙන් පෙන්වන්නේ ඔයාගේ පිරවුම් කට නැත්තම් ඉන්ධන ටැංකියේ මූඩිය කොයි පැත්තෙන්ද තියෙන්නේ කියන එක තමයි ඔය සංකේතයෙන් අදහස් වෙන්නේ. ඉතින් ගොඩක් අය මේක ගැන දන්නේ නෑ. නමුත් සංඥාව හොඳට අඳුනනවා.